සුබ දවසක් ඔයාලට වෙනස් ලෝකයේ වාස්තු දෝෂ වැඩසටහනින් වෙනද වගේම අදත් ඔයාට අපි අරගෙන ආව ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් අපි අද ඔයාට කරුණු කියන්න යන්නේ ඔයා ගාව තියෙන මුදල් පසුම්බිය ගැන. ඔයා නොදන්නවා වුණාට ඔයාගේ මුදල් පසුම්බිය දියුණුවට ගොඩක් බලපානවා. ඉතින් ඔබගේ නිවසේ වාස්තු විද්‍යාව පිළිබඳව ඔබ උනන්දු වෙනවා වගේම හැම වෙලේම මේ ඔබ ගාව තිබෙන මුදල් පසුම්බිය वास्तु विद्यावट अणु तीयागण्य कोहमद गुडक मेदगा समहर पुद्गले इन्नवा कोपमन मुदल इपयुव तमंग पर्स के मुदल रेंदेन्ने नेह मुनवा हरि देकटे मुदल वियदं बेलायनवा एहत अपि में कियन्यान वास्तु करुणुवलट अणु ओयाट ओयागे मुदल पसुंबिय तीयागण्य पुलुवान नम कवदावत ओयागे पर्स के सल्ली वलिन अडुवक नम वेनेकक नेह ඉතින් අපි අද මේ වීඩියෝ එකෙන් ඔයා පර්ස් එකක් ගන්නකොට ඒකේ බලන්න ඕනි කරුණු පිළිබඳව කියලා දෙනවා. ඒ වගේම පර්ස් එකක් තියාගන්න ඕනි කොහොමද කියන එක පිළිබඳව මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරනවා. ඒක නිසා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා අපි ඔයාට ආරාධනා කරනවා. පළවෙනි කාරණාව විදිහට අපි කියන්නේ සමහරුන්ගේ පර්ස් වල සමහර තැන් ඉරිලා තියෙනවා. නැත්නම් පර්ස් එකේ පැල්ලම් වගේ බැඳිලා තියෙනවා. එය ගොඩක් අසුබ කාරණාවක් වෙනවා. ඒ නිසා ඔබගේ පර්ස් එකත් ඒ වගේ නම් ඉක්මනටම ඉවත් කරලා අලුත් පර්ස් එකක් ගන්න එක තමයි හොඳම දේ. ඒ වගේම තවත් කාරණාවක් තමයි ඔබ ඔබගේ පර්ස් එකේ මුදල් තියාගන්නකොට වෙන වෙනම තියාගන්න ඕනි. ඒ කියන්නේ කාසි වෙනම සහ කොළ වෙනම තියාගන්න ඕනි. ඒත් සමහර අය නම් කාසි පර්ස් එකේ තියාගන්න ඒ තරම් කැමැත්තක් දක්වන්නේ නැහැ. ඒත් ඔයාගේ පර්ස් එකේ මුදල් නෝට්ටු වලට අමතරව එක කාසියක් හරි තියෙනවා නම් ඒක ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම මුදල් වෙන වෙනම තියාගන්න එක ඔබට ගොඩක් වැදගත්. එසේ තියාගන්නවා නම් ඔබට හදිසි ධනලාභ වුණත් ලැබෙන්න පුළුවන්. ඉතින් මීළඟ කාරණාව විදිහට අපි කියන්න යන්නේ ඔයා පාවිච්චි කරන පර්ස් එක අවුරුද්දකට වතාවක් මාරු කරන්න ඕනි. මෙසේ මාරු කිරීම තුරින් ඔයාට ධනලාභ ඒ වගේම අලුත් ධනය උපයන මාර්ග ලැබෙන්න පුළුවන්. අපි දැකලා තියෙනවා සමහර පුද්ගලයන් Tamanගේ පර්ස් එක මාරු කරන්න අකමැති. ඒකට හේතුව විදිහට ඔවුන් කියන්නේ ඒ පර්ස් එක ගත්තහම ඔවුන්ට මුදල් වලින් කිසිම අඩුවක් සිදු වෙන්නේ නැහැ කියන එකයි. නමුත් වාස්තු විද්‍යාවට අනුව එහෙම සිදු වෙනවා නම් සිදු වෙන්නේ ඒ පර්ස් එක ඕන් හරියාකාරව භාවිතා කරපු නිසායි. ඒක නිසා බය වෙන්නේ නැතුව අවුරුද්දකට වතාවක් පර්ස් එක මාරු කරනවා නම් ඒක ගොඩක් හොඳයි. ඉතින් මීළඟ කාරණාව විදිහට අපි කියන්නේ කාන්තාවන් විසින් Taman අඳින ඇඳුමට අනුව හෑන්ඩ් බෑග් එක මාරු කරනවා. ඒක ගැටලුවක් නැහැ. නමුත් මුදල් දාන පර්ස් එක එකක් තියාගන්න ඕනි. ඒ වගේම අපි කලින් සඳහන් කළා වගේ අවුරුද්දකට සැරයක් ඒ පසුම්බිය මාරු කරන්නත් ඕනි. මතක තබා ගන්න ඕනි කාරණාවක් තමයි ඔබ ඔබගේ මුදල් පසුම්බියේ තබා ගන්න ඕනි. මීට අමතරව ඔබ ගෙවූ බිල්පත් ඒ වගේම භාවිතයට නොගන්නා ක්‍රෙඩිට් කාඩ් වැනි දේවල් මුදල් පසුම්බියේ තබා ගන්න එක ගොඩක් අසුබ දෙයක්. එයින් ඔබට අනවශ්‍ය බියදම් සහ ආර්ථික අපහසුතා ඇති වෙන්න පුළුවන්. ඒ වගේම මුදල් පසුම්බියක ඔබ කොච්චර මුදල් තියාගත්තත් ඒ මුදල් වියදම් වෙලා යනවා. ඒ වගේම ඔබට කවදාවත් මුදල් ඉතුරු කරගන්න ලැබෙන එකක් නැහැ. ඒ වගේම ඔබට එම රිසිට් පත් සහ කාඩ් තියාගන්න තැනක් නැත්නම් ඔබ නිවසට පැමිණි විගසම ඒ රිසිට් පත් කාඩ් සියල්ලම ඉවත් කර දමන්න ඕනි. ඔබ ඔබගේ මුදල් පසුම්බිය රියදුරු බලපත්‍රය ආයිඩෙන්ටි කාඩ් එක වගේ ඔබට එදිනෙදා භාවිතයට ගැනීමට අවශ්‍ය වන දේවල් පමණක් තියාගන්න මතක තබා ගන්න. ඉතින් මීළඟ කාරණා විදිහට අපි ඔයාලට කියන්න යන්නේ ඔබ ඔබගේ මුදල් පසුම්බියේ කාගෙන් හෝ ණයටගත් මුදලක් තබාගෙන තියෙනවා නම් ඒක කරන්න එපා. ඒ කියන්නේ ඔබට සල්ලි අවශ්‍යතාවයකදී ඔබ වෙනත් අයෙකුගෙන් යම්කිසි මුදලක් ණයට ඉල්ල ගත්තා නම් ඒක ඔබගේ මුදල් පසුම්බියේ රඳවා තබා ගන්න එක ගොඩක් අසුබයි. ඒ වගේම ඔබ කලින් පාවිච්චි කරපු මුදල් පසුම්බියක් එහෙම නැත්නම් හෑන්ඩ් බෑග් එකක් වෙන කෙනෙකුට භාවිතා කරන්න දෙන්න එපා. ඒක ඔබ ඔබගේ වාසනාව ඔහුට ලබා දුන්නා හා සමානයි. ඒ වගේම වෙනත් අයෙකු භාවිතා කරපු පර්ස් එකක් නැත්නම් හෑන්ඩ් බෑග් එකක් භාවිතා කරන්නත් එපා. එය ඔබගේ දියුණුවට ගොඩක් අසුබ බලපෑම් ඇති කරනවා.
එහෙම කළොත් ඒකෙන් ඔබට නොඑක් ආර්ථික ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිදු වෙනවා. ඔබ යම් කෙනෙකුට මුදල් පසුම්බියක් මිලදී ගෙන දුන්නට ගැටලුවක් නැහැ. නමුත් ඔබ වෙනත් අයෙකු භාවිතා කරපු මුදල් පසුම්බියක් භාවිතා කිරීමත් එසේත් නැත්නම් ඔබ භාවිතා කර මුදල් පසුම්බියක් වෙන අයෙකුට ලබා දීමත් සිදු කරන්නට එපා. ඉතින් මීළඟ කාරණාව විදිහට අපි කියන්න යන්නේ ඔබ භාවිතා කරන ඔබගේ මුදල් පසුම්බියේ කවදාවත් අන් අයෙකුගේ පින්තූර තියාගන්න එපා. ඒ කියන්නේ සමහර පුද්ගලයන් Tamange ආදරය කරන අයගේ පින්තූර පර්ස් එකේ තියාගන්නවා. ඉතින් ඒ වගේම සමහර පුද්ගලයන් Taman අදහන දෙවියන්ගේ පින්තූර එහෙමත් නැත්නම් Tamange ආගමට සම්බන්ධ දේවල් පර්ස් එකේ තියාගෙන ඉන්නවා. ඒකත් අසුබ දෙයක් වෙනවා. Taman අදහන දෙවියන්ගේ පින්තූර Tamanගේ ව්‍යාපාරික ස්ථානයේ හෝ නැත්නම් Tamanගේ නිවසේ පමණක් තියාගන්න එක ප්‍රමාණවත් වෙනවා. මේට අමතරව වෙන කොහෙවත් තමන්ගේ දේවල් තියාගන්න එපා. මොකද සමහර වෙලාවල් වල පර්ස් එක අපිට පිටිපස්සේ සාක්කුවේ තියාගන්න වෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී අදහන දෙවියන්ගේ පින්තූර පර්ස් එකේ තියාගන්න එක ඒ තරම් සුබ දෙයක් නන් නෙමෙයි. එහෙම තියනවා නම් කවදාවත් ඔබට දියුණුවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඔබට නිතර නිතර ආර්ථික අපහසුතා ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ඔබගේ පර්ස් එකේ දේව පින්තූර හෝ ආගමට සම්බන්ධ දේවල් තියෙනවා නම් ඒක අදම ඉවත් කරන එක තමයි ඔබට සුබවාදී වෙන්නේ. ඉතින් මීළඟට අපි ඔබට කියන්න යන්නේ ඔබ කවදාවත් ඔබගේ මුදල් පසුම්බිය ආවට ගියාට තැන් තැන් වල තියලා යන්න එපා. සමහර පුද්ගලයන් තමන් ඇඳන් ඉන්න කලිසමේම පර්ස් එක තියේදී ඒ පර්ස් එකත් එක්කම කලිසම කොහේ හරි තියලා යනවා. ඒ වගේම කාන්තාවනු තමන්ගේ පර්ස් එක තැන් තැන් වල ඔහෙ එල්ලලා දාලා යනවා. ඇත්තටම මේ දේ වාස්තු විද්‍යාවට අනුව ගොඩක් අසුබ කාරණයක් වෙනවා. තමන්ගේ මුදල් පසුම්බිය නිවසට පැමිණියාම ආරක්ෂිත ස්ථානයක තියන්න ඕනි. ඒ කියන්නේ ඔබ මුදල් තැන්පත් කරන්න තියෙන තැනක අල්මාරිය හෝ වෙනත් ස්ථානයක තබන්න ඕනි. ඒ වගේම ඔබ ඔබගේ මුදල් පසුම්බියට ගරු කරන්න පුරුදු වෙන්න ඕනි. එහෙම කරොත් ඔබට කවදාවත් මුදල් වලින් නම් අඩුවක් වෙන එකක් නැහැ. ඒ වගේම තමයි ඔබ කවදාවත් ඔබගේ ස්වාමී පුරුෂයාගේ හෝ භාර්යාවගේ පර්ස් එකෙන් ඔහුට නොකිය මුදල් ගන්න යන්නත් එපා. ඒක ගොඩක් අසුබ කාරණාවක් වෙනවා. ඉතින් මීළඟට අපි ඔබට කියන්න යන්නේ ඔබ ඔබගේ මුදල් පසුම්බියේ මුදල් කිසිම වෙලාවක රෝල් කරලා තියාගන්න එපා. එසේ මුදල් තියා ගන්නවා නම් එය ගොඩක් අසුබ ක්‍රියාවක් වෙනවා. ඒ නිසා ඔබගේ මුදල් පොඩි වෙන්නේ නැතුව වෙන වෙනම තියා ගන්න අපි කලින් කිව්ව විදිහට නෝට්ටු සහ කාසි වෙන වෙනම තියා ගන්න ඕනි. ඔබ මුදල් පසුම්බියක් මිලදී ගන්නා විට කළු පාට, සුදු පාට, රත්තරන් පාට වැනි පර්ස් එකක් මිලදී ගන්නවා නම් එය ගොඩක් සුබයි. මේ කියපු පාටවල පසුම්බියක් ඔබ භාවිතා කරනවා නම් වාස්තු විද්‍යාවට අනුව සඳහන් වෙන්නේ ඔබගේ අනවශ්‍ය වියදම් නැති වෙලා අනාගතයට මුදල් ඉතුරු කරගන්න පුළුවන් වෙනවා කියන එක. වාස්තු විද්‍යාවට අනුව අනෙක් පාටවලින් තිබෙන මුදල් පසුම්බියක් නම් ඔබ භාවිතා කරන්නේ ඔබගේ වියදම් වැඩි වෙලා ඔබට කිසිදු මුදලක් ඉතුරු කරගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. එම නිසා මෙම වර්ණ මගහැර අපි කලින් කියපු සුබ වර්ණවලින් මුදල් පසුම්බියක් භාවිතා කරන්න. ඉතින් දැන් අපි ඔබට කියන්න යන්නේ ඔබට ඉක්මනින් දියුණුව සඳහා ඔබගේ මුදල් පසුම්බියට කරන්න පුළුවන් පොඩි වාස්තු පිළියමක් ගැනයි. අපි මේ දේවල් කියන්නේ වාස්තු දෝෂ නිසා නොයෙකුත් ආර්ථික ගැටලු වලට මුහුණ දීලා ඉන්න හා විවිධ අපල නිසා කොපමණ මුදල් හම්බ කරත් ඉතුරුවක් නැති අයටයි. ඔබගේ මුදල් පසුම්බියේ උළුහාල් ඇට කිහිපයක්, එහෙම නැත්නම් එනසාල් ඇට කිහිපයක් තියාගන්න පුළුවන් නම් ඔබට තියෙන අපල දුරු වෙලා ඔබගේ ගැටලු වලට පිළිතුරු ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔබගේ දියුණුව ඉක්මන් කර ගන්නත් පුළුවන්. ඉතින් මතක තියා ගන්න ඕනි ඔබ මේ තියා ගන්න උළුහාල් ඇට නොබැදපු ඒවා විය යුතුය. ඒ වගේම එම උළුහාල් ඇට කැඩී නැතිව තියෙන්නත් ඕනි. මේ ආකාරයට ඔබ කළොත් ඔබගේ පර්ස් එකේ මුදල් වලින් අඩුවක් වෙන එකක් නැහැ. ඉතින් මේ විදිහේ මේ වාස්තු පිළියමත් ඔබ අත්හදා බලලා ඔබ ඒකෙන් ලැබපු ප්‍රතිඵලයත් අපිට කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එකේ කියපු විදිහට ඔබටත් ඔබගේ මුදල් පසුම්බිය තියාගන්න පුළුවන් නම් ඔයාට මේ තියෙන මුදල් අපහසුතා ටිකෙන් ටික අඩු වෙලා ඉක්මනින් දියුණුව ළඟා කරගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයා දරන මතයත් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් අදට අපි ගිහින් එන්නම්.
मे वगेम ओयाट वेदगा वेडसटहा इदिरी हमुनक सुभ दवसा।